හැමදෙනාටම නිරෝගීමත් දවසක් කියලා ප්‍රාර්ථනා කරන ගමන් ඔන්න අද අපි එකතු වෙන්නේ කෝඩිග්නේටර් වීඩියෝ සීරීස් එකේ පළවෙනි වීඩියෝ එකත් එක්ක. ඉතින් මම මේ වීඩියෝ සීරීස් එකෙන් ඔයාලට කියන්න යන්නේ කොහොමද ඔයාලා හදන ඇප්ලිකේෂන් එකට මේ කෝඩිග්නේටර් කියන ෆ්‍රේම්වර්ක් එක පාවිච්චි කරගන්න කියලා ඩෙවලොප්මන්ට් වලට. ඉතින් දැනටමත් මම හිතන්නේ ඔයාලා native PHPත් එක්ක හොඳ දැනුමක් තියෙන කට්ටියනේ PHP කෝඩ් කරලා ෆයිල්ස් රන් කරලානේ මේවා අප්ලෝඩ් කරලා හොස්ට් වලට දාලා ඒ වගේ හොඳ දැනුමක් තියෙන කට්ටිය ඔයාලා දැනටමත්. ඉතින් මම දැන් ඔයාලට උදව් කරන්න ලෑස්ති. ඔයා මේ හදන ඇප්ලිකේෂන් එක ෆ්‍රේම්වර්ක් එකකට දාලා ඒ ෆ්‍රේම්වර්ක් එක පාවිච්චි කරගෙන වඩාත් හොඳ ඇප්ලිකේෂන් එකක් බවට කොහොමද පරිවර්තනය කරගන්න කියලා ඔයා මේ ඩෙවලොප් කරගෙන යන ඇප්ලිකේෂන්ස් තියෙනවා නම් සහ අලුතෙන් ඔයා ඩෙවලොප් කරන්න හිතාගෙන ඉන්න ඇප්ලිකේෂන්ස් තියෙනවා නම් ඉතින් හරි. ඉතින් මේ වගේ ෆ්‍රේම්වර්ක් එකක් පාවිච්චි කරනකොට අපිට විශේෂ වාසි තියෙනවා. ඉතින් අපේ ඩෙවලොප්මන්ට් ස්පීඩ් එක වැඩි වෙනවා. ඒ වගේම අපේ ඇප්ලිකේෂන් එකේ රිලයබිලිටි එක වැඩි වෙනවානේ. ඇප්ලිකේෂන් එකේ පර්ෆෝමන්ස් වැඩි වෙනවා. ඉතින් මේ වගේ ගොඩක් වාසි තියෙනවා අපිට මේ වගේ ෆ්‍රේම්වර්ක් එකක් පාවිච්චි කරන්න පුළුවන් නම් අපේ ඇප්ලිකේෂන් එක හදාගෙන යනකොට. හරි. ඉතින් PHP වලට වෙන් වෙච්ච විශේෂ ෆ්‍රේම්වර්ක්ස් කීපයක් තියෙනවා නේ. ගොඩක් ජනප්‍රියයි Laravel කියලා ඔයාලා අහලා ඇති. Coordinator අහලා ඇතිනේ. ඒ වගේම Cake PHP, Zen framework එකනේ. ඉතින් ඔය වගේ මේ ගොඩක් ෆ්‍රේම්වර්ක්ස් තියෙනවා. ඔයාලට PHP application develop කරනවා නම් ඔයාලගේ පාවිච්චියට ඔයාලගේ උදව්වට ගන්න. ඉතින් ෆ්‍රේම්වර්ක් එක වැඩ කරන්න පුරුදු වෙන කෙනෙක් විදිහට එහෙම නැත්නම් beginner කෙනෙක් විදිහට වඩාත් හොඳයි මම යෝජනා කරන්න ඔයාලට කෝඩිග්නේටර් වගේ එකක් පාවිච්චි කරන්න පුළුවන් නම් ඔයාලට අනිත් ෆ්‍රේම්වර්ක් පාවිච්චි කරන්න කලින් මේකෙන් හොඳ හුරුවක් ගන්න පුළුවන් ඔයාලට කොහොමද ෆ්‍රේම්වර්ක් එකක් හැසිරෙන්නේ කොහොමද ඔයාලට මේ ෆ්‍රේම්වර්ක් එකක් පාවිච්චි කරගන්නේ කියන එක හොඳ අදහසක් ගන්න පුළුවන් මේ වගේ කෝඩිග්නේටර් වගේ ෆ්‍රේම්වර්ක් එකක් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් නම් ඉතින් මේකෙන් හොඳට ප්‍රැක්ටිස් කරාට පස්සේ ඔයාලට බොහොම ලේසියෙන්ම Laravel වගේ ෆ්‍රේම්වර්ක් එකකට යන්න පුළුවන් මොකද බිගිනර් කෙනෙක්ට Laravel කියන එක එච්චරම පටන් ගන්න හොඳ ස්ටාර්ට් එකක් නෙවෙයි. ඉතින් කෝඩිග්නේටර් කියන්නේ බොහොම ලේසියෙන් අවබෝධ කරගන්න පුළුවන් සහ ඉක්මනටම ඔයාලට ඇප්ලිකේෂන් ඩෙවලොප්මන්ට් කරගන්න පුළුවන් උදව් කරගන්න පුළුවන් ෆ්‍රේම්වර්ක් එකක්. ඉතින් ඔයාලට එන්ටර්ප්‍රයිස් ලෙවල් එකේ ඇප්ලිකේෂන් එකක් ඩෙවලොප් කරගන්න පවා මෙයාව පාවිච්චි කරගන්න පුළුවන්. ඉතින් මෙයත් එක්ක වැඩ කරනවා නම් ඔයාලට පොඩි දේවල් කීපයක් ඔයාගේ PC එකේ සෙටප් කරගන්න වෙනවා. අංක 1 මේ දේවල් සාමාන්‍යයි. ඉතින් අංක 1 ඔයා දන්නවනේ කොහොමදත් PHP ඇප්ලිකේෂන් එකක් රන් කරන්න නම් ඔයාගාව තියෙන්න ඕනේ local host එකක් එහෙම නැත්නම් ඔයාගාව web server එකක් තියෙන්න ඕනේ install කරපු නේ. දැනටමත් කාගේ හරි ගාව cPanel එකක් හරි නැත්නම් host එකක් Plex panel එකක් මොනවා හරි කාගේ හරි ගාව තියෙන්න පුළුවන්. එහෙම ප්‍රශ්නයක් නැහැ. එහෙම තියෙනවා නම් ඔයාලට ඩිරෙක්ට්ම ඒකට දාලා ඩෙවලොප්මන්ට් කරගෙන යන්න පුළුවන්. ඊට වඩා එහෙම නැති කෙනෙක් ඉන්නවා නම් ඔයාලට පුළුවන් XAMPP server එක එහෙම නැත්නම් WAMP server එක install කරලා ඔයාගේ environment එක setup කරගන්න. ඊළඟට අපිට ඕන වෙනවා MySQL database එක. හරි. ඉතින් අපි MySQL database එකත් එක්ක තමයි මේ ගණදෙනු ටික කරන්නේ මේ ඇප්ලිකේෂන් එක කරගෙන යන අතරතුරේ. ඉතින් මම ඔයාලත් එක්ක මේ වීඩියෝ සීරීස් එකේදී හදන්න බලාපොරොත්තු වෙන්නේ blog app එකක් කොහොමද blog app එකක් කරගෙන යන්නේ. එතකොට user registration එක, ඊට පස්සේ user login එක, එතකොට blog post එකක් කොහොමද දාන්නේ, ඒකට comment කරගන්න විදිය, ඒකට reaction හදාගන්න විදිය මෙන්න මේ දේවල් ටික තමයි මම ඔයත් එක්ක මේ වීඩියෝ සීරීස් එකේදී කරගෙන යන්නේ. ඉතින් මේ දේවල් ටික හරියට ප්‍රැක්ටිස් කරගත්තොත් එහෙම ඔයාගේ ඕනම ඇප්ලිකේෂන් එකකට මේක ඇප්ලයි කරගන්න ඔයාට බොහොම ලේසියෙන් ඉගෙන ගන්න පුළුවන්. හරිනේ? හරි. එහෙනම් අපි බලමු කොහොමද ඔයා කෝඩිග්නේටර් ෆ්‍රේම්වර්ක් එක ඩවුන්ලෝඩ් කරගෙන ඔයා අපි වැඩ කරන්න අවශ්‍ය විදිහට මේක හදාගන්න කියන එක ගැන අපි දැන් බලමු. ඉතින් මේක බොහොම ලයිට් වේට් ෆ්‍රේම්වර්ක් එකක්. මෙගාබයිට් 3ක වගේ තමයි ෆයිල් සයිස් එකක් තියෙන. හැබැයි ඔයාට මාර වැඩ ගොඩක් මේ මෙගාබයිට් 3 ෆයිල් සයිස් එක ඇතුලේ කරගන්න පුළුවන්. හරි. ඉතින් ඔයාලට මේ ෆයිල්ස් ටික ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් මෙයාලගේ ඔෆිෂියල් සයිට් එකට ගිහිල්ලා කෝඩිග්නේටර් ඔෆිෂියල් සයිට් එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් ඔයාලට අවශ්‍ය කරන ෆ්‍රේම්වර්ක් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් මේක ගියපු ගමන් ඔයාලට පේන්න තියෙනවා ඩවුන්ලෝඩ්ස් කියන සෙක්ෂන් එකේ යටතේදී ලේටස්ට්ම version එක කෝඩිග්නේටර් වල. ඒතකොට මේක ලේටස්ට්ම version එක තමයි 4.1.4 කියන එක. ඉතින් අපි මෙතනදී මේ ප්‍රෝග්‍රෑම් එකේදී මම පාවිච්චි කරන්න ඔයාලට මේ වීඩියෝ සීරීස් එකේදී මේ ලේටස්ට්ම version එක නෙවෙයි. හේතුව බිගිනර් කෙනෙක් විදිහට මේකේ චුට්ටක් ඉගෙන ගන්න දේවල් වැඩි. ඒ නිසා පටන් ගන්න කෙනෙක් විදිහට ලේසි වෙයි ඔයාට මේකේ 3.1.11 කියන version එක පාවිච්චි කරොත් නේ. අපි එහෙනම් බලමු කොහොමද මේ version එක download කරගන්න කියලා. ඔයා මේක downloads කියන එකට ගිහිල්ලා ඔයාට මෙන්න මෙතන තියෙනවා Coordinator 3 කියන එක. Coordinator 3 කියන version එක ඔයාට පේන්න තියෙනවා. ඉතින් ඔයාට කරන්න තියෙන්නේ කෙලින්ම මෙන්න මේ Coordinator 3 කියන version එක download කරගන්න. ඉතින් මේක download කරගත්ත ගමන් ඔයාට බොහොම පහසුවෙන් මේ වැඩ ටික කරගන්න පුළුවන්. හරි. දැන් ඔන්න මම ෆයිල් එක download කරලා ඉවරයි.
හරි අපි දැන් බලමු හරි මේ තියෙන්නේ මම ඩවුන්ලෝඩ් කරගත්ත Coordinator framework එක. ඉතින් මම මේක අරගෙන ගිහිල්ලා දානවා. ඔයාලා දන්නවා සාමාන්‍යයෙන් අපි web application එකක් develop කරගෙන යනකොටනේ web application එකක් අපි develop කරද්දී අපේ local host එකේ තමයි අපි application එක development එක කරගෙන යන්නේ නේ. අපිට files run කරලා බලන්න පුළුවන් වෙන්නේ අපේ local host එක ඇතුලේ. හරි. එහෙමනම් දැන් ඔන්න ඔයාලා කැමති web server එකක් install කරගෙන ඇති XAMPP වෙන්න පුළුවන්. එහෙම නැත්නම් WAMP server එක වෙන්න පුළුවන් නේ. එතකොට ඔන්න ඔයාලට Apache server එක install වෙලා තියෙනවා මේ වෙලාව වගේ machine එකේදී. එහෙමනම් ඔයා XAMPP නම් use කරන්නේ ඔයාට ගිහිල්ලා කරන්න තියෙන්නේ ඔයාගේ C partition එකේ XAMPP කියන folder එක ඇතුලේ තියෙන htdocs කියන directory එකට ඔයාගේ මේ framework එකේ files ටික copy කරගන්න තමයි ඔයාට තියෙන්නේ. හරි. එහෙමනම් මම ඔන්න මේ directory එක ඇතුලේ හදා ගන්නවා folder එකක්. මම ඒක නම් කරගන්නවා code කියලා. මම ඒක නම් කරගන්නවා code කියලා. හරි. දැන් ඔන්න මේ code කියන එක ඇතුලේ මම paste කරගන්නවා අර copy කරලා ගත්ත framework එක. ඔන්න htdocs එක ඇතුලේ මම හදාගත්තා code කියලා folder එකක්. දැන් ඊට පස්සේ මම ඒකට copy කරගත්ත අර framework file ටික මම ඔන්න ඒකට copy කරගත්තා. ඔයා WAMP user කෙනෙක් නම් ඔයාගේ තියෙනවා www කියලා document root එක ඔන්න ඔයාට ඒකට ගිහිල්ලා ඔක paste කරගන්න පුළුවන්. හරිනේ? හරි. එහෙමනම් ඔන්න මම දැන් මේක extract කරගන්නවා මේ folder එක ඇතුලේදී. හරි මම මේක extract කිය කියලා මම මෙතන දී මේ extract කරගන්න. හරි දැන් මට තවදුරටත් මේ compress file එක අවශ්‍ය වෙන්නේ නැහැ. හරි දැන් මම මෙන්න මේක ඇතුලේ තියෙන මේ files ටික ඔක්කොම copy කරලා cut කරලා අරගෙන දාගන්නවා මේ directory එක ඇතුලට. ඔයාලා නැත්තම් කෙලින්ම පුළුවන් extract කරද්දිම folder එක තෝරලා මේක ඇතුලට extract කරගන්න. දැන් කොහොම වුණත් ඔන්න මේ extract කරගත්ත file ටික තමයි ඔයාලට මේ පේන්න තියෙන්නේ. ඉතින් මේ file ටිකත් එක්ක තමයි දැන් ඔය කරන වැඩ කටයුතු ටික ඔක්කොම අපිට කරන්න තියෙන්නේ. හරිද? ඉතින් මේ file edit කරන part එකේදී එහෙම නැත්නම් අපේ application එක develop කරගෙන යන part එකේදී මම පාවිච්චි කරන්නේ Visual Studio Code කියන IDE එක. හරිනේ. ඔයාට මේ වෙනකොට මොන හරි familiar application එකක් තියෙනවා නම් code editing වලට සමහර NetBeans වෙන්න පුළුවන්. ඊට පස්සේ PHP Storm වෙන්න පුළුවන් නේ. මොකක් හරි ඔයාගේ familiar IDE එකක් තියෙනවා නම් ඔයාට පුළුවන් ඒක පාවිච්චි කරන්න. මම පාවිච්චි කරන්නේ Visual Studio Code කියන IDE එක. right. මම ඔන්න Visual Studio Code open කරගන්නවා. හරි මෙන්න මම Visual Studio Code open කරගත්තා. දැන් මම කරන්න ලෑස්ති ගිහිල්ලා open කරගන්න යන්නේ අර මම හදාගත්ත folder එක htdocs folder එක ඇතුලේ. හරි මම files වලට ගිහිල්ලා open folder කියන option එකට ගිහිල්ලා මම open කරගන්නවා C partition එකේ XAMPP කියන directory එක ඇතුලේ තියෙන htdocs එක ඇතුලේ තියෙන code කියන folder එක. ඔන්න ඒකට open කරගෙන මම select folder කරලා ඔන්න ඒ folder එක open කරගත්තා. දැන් මේ තියෙන්නේ මම එහෙම open කරගත්ත folder එක. හරි. දැන් බලන්න ඔයාලට පේනවා ඒ folder එක ඇතුළේ තියෙන files ටික. මේ බලන්න application කියලා ඔයාලට පේනවා folder එකක්. ඊට පස්සේ system කියලා folder එකක් පේනවා. user guide කියලා පේනවා. edit configuration කියලා file එකක් තියෙනවා. git file එකක් තියෙනවා. compose එකක් තියෙනවා. json file එකක් නේ. ඔන්න ඔය වගේ ඔයාලට විවිධ files මේකේ පේන්න තියෙනවා. ඉතින් දැන් ඔය ඩෙවලොප්මන්ට් එක කරගෙන යනකොට මෙතනින් අපිට මේ තියෙන හැම එකම අවශ්‍ය වෙන්නේ නැහැ. මෙතන තියෙන හැම එකම අපිට අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් හොඳට බලන්න මේ application සහ system කියන files දෙකේ තමයි අපේ වැඩ කටයුතු ටික කරන්න තියෙන්නේ. අපේ coding part එක ඔන්න ඔය දෙක ඇතුළේ තමයි කරන්න තියෙන්නේ. ඒකෙදි system කියන file එක ඇස්සේ තමයි තියෙන්නේ, folder එක ඇස්සේ තමයි තියෙන්නේ ළමයි. අර මේ framework එක වැඩ කරන්න ඕනේ කරන drivers ටික, libraries ටික ඔන්න ඔය දේවල් ටික තියෙන්නේ ඔය system කියන folder එක ඇතුලේ. ඉතින් ඔන්න ඔය folder එක අපි වැඩි අතපත ගන්න යන්නේ නැහැ පටන් ගන්නෙදී. ඉතින් අපි coding part එක කරන්නේ මේ application කියන folder එක ඇතුලේ තියෙන දේවලුත් එක්ක. හරි. එහෙනම් මම දැන් අවශ්‍ය නැති දේවල් ටික මම අයින් කරගන්නවා. මට user guide එක කියන එක අවශ්‍ය නැහැ. හරිද? මම ඔන්න ඒක ක්ලික් කරලා delete කරලා අයින් කරා. edit configuration, git ignore ඊට පස්සේ මෙන්න මේ files දෙක, compose එක, contributing md file එක මේ මොකුත් මට අවශ්‍ය වෙන්නේ නැහැ. මට ඕනේ වෙන්නේ application කියන folder එකයි, system folder එකයි, index කියන folder එකයි. ඔන්න ඔය දේවල් තුන විතරයි මට development එකට අවශ්‍ය වෙන්නේ. හරිද? හරි. එහෙමනම් ඔන්න මම දැන් මේ framework එකේ තියෙන directory එක access කරලා බලන්න ලෑස්ති මොකක්ද මට පේන්න තියෙන්නේ කියලා මම ඔන්න බලන්න යන්නේ. හරි. දැන් ඔයාලා දන්නවා PHP develop කරන කට්ටිය නිසා කොහොමද local host එකේ URL එකක් access කරන්න කියලානේ. හරි. එහෙනම් ඔන්න මම XAMPP start කරගත්තා. XAMPP start කරගෙන දැන් ඔන්න මම අර URL එකට call කරන්න ලෑස්ති
මොකක්ද අපිට ඩිස්ප්ලේ වෙන්නේ කියලා බලන්න මම ලෑස්ති. දැන් ෆ්‍රේම්වර්ක් එකට ගිහිල්ලා මම බලන්න ලෑස්ති. මේක හරියට මම සෙටප් කරගෙනද ෆ්‍රේම්වර්ක් එක ඩෙවලොප්මන්ට් වලට කියලා. හරි දැන් මම මොකද කරන්නේ? මම ගිහිල්ලා ලෝකල් හොස්ට් එකේ තියෙන කෝඩ් කියන URL එක රික්වෙස්ට් කරලා බලනවා මොනවද මට පේන්න තියෙන්නේ කියලා. නේ හරි. දැන් බලන්න ඔයා හරියට මේක සෙටප් කරගෙන තියෙනවා නම් ඔන්න ඔයාලට ඩිස්ප්ලේ වෙනවා welcome to Codignate කියලා. හරි. ඉතින් ඔන්න මම මේ URL එකට රික්වෙස්ට් කරලා බැලුවට පස්සේ එයා මට පෙන්නනවා welcome to Codignate කියලා. අන්න එහෙනම් දැන් මම දන්නවා Codignate කියන ෆ්‍රේම්වර්ක් එක මම ඔන්න සාර්ථකව එහෙම නැත්නම් කිසිම ප්‍රශ්නයක් නැතුව ඔන්න මම දැන් ඩෙවලොප්මන්ට් වලට රෙඩි කරගෙන ඉන්නේ. හරිද? හරි. දැන් ඉතින් තව චූටි කතන්දරයක් තියෙනවා. මේ ෆ්‍රේම්වර්ක් එක ඇවිල්ලා MVC ආකිටෙක්චර් එක ෆලෝ කරන ෆ්‍රේම්වර්ක් එකක්. ඔන්න දැන් පොඩි ප්‍රශ්නයක්. මොකක්ද MVC ආකිටෙක්චර් එක කියලා කියන්නේ? හරි. MVC ආකිටෙක්චර් එක කියලා කියන්නේ මොඩල් එක, view එක, control එක කියන concept එක පාදක කරගෙන නිර්මාණය වෙච්ච ෆ්‍රේම්වර්ක් එකක්. හරිද? එහෙම නැත්නම් ආකිටෙක්චර් එකක්. එතන මොකක්ද මේ මොඩල් view control කියලා කියන්නේ? අපි උදාහරණයක් විදිහට මෙහෙම ගමු. හිතන්නකෝ ඔයාලා මොබයිල් එකක් ගැන කියලා. හරිද? ඔන්න මොනවා හරි ඔයා ඇප්ලිකේෂන් එකක් හදනවා මොබයිල් ඩිවයිසස් සෙල් කරන තැනකට. එතකොට ඔන්න මේකේ වෙබ්සයිට් එකක් හරි වෙබ් ඇප්ලිකේෂන් එකක් හරි ඔයාලා ඩෙවලොප් කරනවා. එතකොට සාමාන්‍යයෙන් අපි කරන්නේ අපි ඇප්ලිකේෂන් එකක් හදනකොට කරන්නේ මොන හරි වෙබ් බ්‍රවුසර් එක through page එකකට රික්වෙස්ට් කරපුවාම කෙලින් මේ page එකේ තියෙන කෝඩ් එක රන් වෙලා ඒක ඇතුලේ මොන හරි database connection තියෙනවා නම් ඒ ටික රන් වෙලා ඊට පස්සේ ඔන්න ඒකේ පෙන්වන්න ඕන data ටික පෙන්වනවා. හරිද? හැබැයි දැන් මේකෙදි සිද්ධ වෙන්නේ මේ MVC ආකිටෙක්චර් එක යටතේදී. එහෙම නැත්නම් මේ model view control කියන ආකිටෙක්චර් එක යටතේදී අපි රික්වෙස්ට් කරන්නේ control එකට. එහෙනම් ඔන්න තියෙනවා අපි ගාව දැන් mobile phone controller කියලා එකක්. මොකක්ද තියෙන්නේ? mobile phone controller කියලා එකක් තියෙනවා. හරි. දැන් ඉතින් control එකේ තමයි කියලා තියෙන්නේ අපි මෙන්න මේ විදිහට රික්වෙස්ට් එකක් ආවොත් එහෙම මොකක්ද රික්වෙස්ට් එකට කරන්න ඕනේ. නේ සමහර වෙලාවට ඔයා රික්වෙස්ට් කරනවා වෙන්න පුළුවන් mobile phone වර්ගවල list එකක්. සමහර වෙලාවට ඔයා රික්වෙස්ට් කරනවා වෙන්න පුළුවන් මොබයිල් ෆෝන් එකේ ස්පෙක්ස් මොනවා හරි. සමහර වෙලාවට ඔයා රික්වෙස්ට් කරනවා වෙන්න පුළුවන් මොබයිල් ෆෝන්ස් වල අපි කියමු ප්‍රයිසිං මොනවා හරි කියලා. ඉතින් ඔන්න ඔයාගේ එක එක රික්වෙස්ට් එක අනුව මොකක්ද කරන්න ඕනේ කොහෙටද ඒ රික්වෙස්ට් එක යන්න ඕනේ කියන එක අපි ඩිෆයින් කරලා තියෙන කන්ට්‍රෝල් එක ඇතුළේදී. තේරුණාද? හරි. දැන් ඔන්න කන්ට්‍රෝල් එකට ඔයාගේ රික්වෙස්ට් එක ගියාට පස්සේ මොකද නේද කරන්නේ? ඔයා ඒ ඉල්ලන රික්වෙස්ට් එකට යන්න ඕනේ තැනට අදාළ මොඩල් එකක් එයා ගාව තියෙනවා. ඔන්න එයා කවතිනවා දැන් මොබයිල් එකට අදාළ මොබයිල් මොඩල් එක. ඔන්න මොබයිල් ස්පෙක්ස් මොඩල් එකක් තියෙනවා. ඔන්න ඒ මොඩල් එකක් තියෙනවා. අන්න ඔයා ගාව මේ විදිහට හදපු මොඩල් සෙට් එකක් තියෙනවා. ඒතර අර මොකද දන්නවද කරන්නේ? කන්ට්‍රෝල් එකෙන් කරන්නේ ඔයා යවන රික්වෙස්ට් එක දිහා බලලා එයා කෝල් කරනවා. එයා රික්වෙස්ට් එක පාස් කරනවා අර මොඩල් එකට. හරිද? දැන් ඔන්න හොඳම කතාව. දැන් ඔය මොඩල් එකෙන් තමයි ඩේටාබේස් එකත් එක්ක කරන ගනුදෙනුව කරන්නේ. කන්ට්‍රෝල් එක ඩේටාබේස් එකත් එක්ක ගනුදෙනුව කරන්නේ නැහැ. මොඩල් එක තමයි ඩේටාබේස් එකත් එක්ක ගනුදෙනු කරන්නේ. ඔන්න මොඩල් එක ගිහිල්ලා ඩේටාබේස් එකත් එක්ක ඉන්ටරැක්ට් වෙලා එයාට ගන්න ඕන data ටික අරගෙන ඔක්කොම ටික කරගෙන ආපහු වෙනවා කන්ට්‍රෝල් එක ගාවට. හරිද? දැන් ඊට පස්සේ තමයි වැඩේ තියෙන්නේ. ඔන්න ඊට පස්සේ දැන් ඔයා ගත්ත ෆෝන් ලිස්ට් එකක් ඔයා ඩිස්ප්ලේ කරන්න ඉල්ලුවා කියන්නකෝ. ඔන්න ඒ විස්තර ටික දැන් තියෙනවා, data ටික තියෙනවා. දැන් ඔය data වලට පෙන්වන්න ඕනේ නේ. ඔය data ටික ඔයාට ඩිස්ප්ලේ කරන්න ඕනේ. ඔන්න ඩිස්ප්ලේ කරන පාර්ට් එකේදී තමයි ළමයි සම්බන්ධ වෙන්නේ කවද? අර view එක කියන කෙනාව. ඔන්න ඔය අදාළ තැනින් තමයි ඔයාට සම්බන්ධ වෙන්නේ අර view එක කියන කෙනාව. තේරෙනවද? එතකොට ඉතින් ඔන්න view එක එනවා. එයා මොකද කරන්නේ? අර ඔයා ඉල්ලපු data ටික අදාළ data ටික අරගෙන ඔන්න dynamic විදිහට display කරනවා. දැන් ඔයාලා දන්නවා dynamic loading කියන්නේ මොකක්ද කියලා නේ. හරි. static ඒ දේවල් දැන් ඔයාලා දන්නවා. මොකද ඔයාලා application හදන කට්ටියනේ. හරි. දැන් ඉතින් ඔන්න dynamically data ටික presentation එකක් data presentation එකක් කරනවා views පාවිච්චි කරගෙන. ඔන්න ඕක තමයි MVC architecture එක කියලා කියන්නේ. model එක, view එක, control එක. හරිද? ඉතින් ඔය ආකිටෙක්චර් එක තමයි ෆලෝ කරන්නේ මේ Codignate framework එක. දැන් ඔන්න එහෙනම් මේ ඇවිල්ලා දෙන view එක. දැන් එහෙනම් අපි හිතන්න ඕනේ මේ අපිට ඇවිත් තියෙන view එකක් නේ. welcome to Codignate කියලා අපිට ඇවිත් තියෙන්නේ view එකක්. ඉතින් මේ view එක කොහෙන්ද generate වෙලා ඇත්තේ? මේ view එක කොහෙන්ද හැදිලා ඇත්තේ කියන එක ගැන දැන් ඔන්න අපිට චුට්ටක් බලන්න වෙනවා. ඔයාට පොඩි උදව්වක් මෙයාලා දීලා තියෙනවා. මේ view එක කොහෙන්ද ආවේ කියලා ඔයාට අඳුර ගන්න ඕන චූටි උදව්වක් මෙයා දීලා තියෙනවා. බලන්න. මෙයා කියනවා ඔයාට මේ ඇප්ලිකේෂන් එක කොහෙන්ද ආවේ මේක ලොකේෂන් එක දැනගන්න ඕන නම්
මෙයා කියනවා ඔයාලට බලන්න කියලා මේ ඇප්ලිකේෂන් කියන ෆෝල්ඩර් එකේ තියෙන welcome views කියන ෆෝල්ඩර් එක ඇතුළේ තියෙන welcome message කියන PHP ෆයිල් එක චෙක් කරන්න කියලා කියනවා. ඔයාලට මේ view එක කොහෙන්ද ආවේ කියලා බලන්න ඕනේ නම්. හරි. අපි චුට්ටක් ඔය කියන පාත් එකට ගිහිල්ලා බලමු. හරි. ඇප්ලිකේෂන් කියන එකේ මෙයා කියන්නේ views කියන එකේ welcome message PHP කියන ෆයිල් එක තමයි අපිට බලන්න කියලා කියන්නේ. right on එහෙනම් ඒ කියන ෆයිල් එක දැන් තියෙනවා. මෙන්න මේ ෆයිල් එකේ තමයි අර අපිට පෙනිච්ච view එක තියෙන්නේ. හරිද? හරි. එහෙමනම් දැන් ඔන්න මේ ඇප්ලිකේෂන් කියන ෆෝල්ඩර් එක ඇතුළේ අපි බැලුවොත් එහෙනම් අපිට පේන්න දෙනවා controllers. මේ තියෙන්නේ controllers තියෙනවා. මෙන්න models උත් තියෙනවා. ඒ වගේම තමයි ඔන්න මේ views කියන දේවල් ටිකත් මේක ඇතුළෙම තියෙනවා. ඔන්න එහෙනම් ඔය ඇප්ලිකේෂන් කියන ෆෝල්ඩර් එක ඇතුළේ තමයි අපේ කෝඩින් එඩිටින් පාර්ට් එක සියලු දේම සිද්ධ වෙන්නේ. තේරුණාද? මේක හරි ලේසි. මේ ආකිටෙක්චර් එක අඳුරගත්ත ගමන් හරිම ස්පීඩ්ව බොහොම පහසුවෙන් අපිට ඩෙවලොප්මන්ට් කරගෙන යන්න පුළුවන්. හරිද? ඔන්න ඉතින් එහෙනම් අපිට අදාළ view එක තියෙනවා. දැන් අපි හරියටම තහවුරු කරගමු මේ view එකද අපි අර දැක්කේ කියලා. හරි. මම මෙතන චූටි වෙනස්කමක් කරන්නම්. ඔයාලට පේනවා මෙතන h1 tag එකක් තියෙනවා. මම මේක වෙනස් කරන්නම් welcome to IBA campus කියලා. right. දැන් මම ඔන්න page එක refresh කරා. ඔන්න බලන්න message එක වෙනස් වුණා welcome to IBA campus කියලා. එහෙනම් දැන් අපි හොඳටම තහවුරු කරගත්තා. අර අපි අතනදී දැක්ක view එක තමයි මෙතන දැන් මේ පෙන්වන්නේ කියලා. හරි. එහෙමනම් මේක URL එක දිහා අපි චුට්ටක් හොඳින් බැලුවොත් එහෙම ආට පෙයි මම මොකද්ද ෆයිල් එක කියලා පේන්නේ නැහැ නේ. සාමාන්‍යයෙන් අපි native application එකක් කරගෙන යනකොට ෆයිල් එකේ නම අපි URL එකේ අන්තිමට කෝල් කරන්න එපා. ෆයිල් එක අපි රික්වෙස්ට් කරන්න එපා. මොකද්ද ෆයිල් එක අපි රික්වෙස්ට් කරන්න කියලා බලා ගන්න. මේක එහෙම කතන්දරයක් මොකුත් නැහැ. තව චුට්ටක් ඉස්සරහට යනකොට මම කියලා දෙන්නම් කොහොමද මේ ෆයිල් එක මෙයා හයිඩ් කරගන්නේ කියලා. htaccess කියන ෆයිල් එකක් පාවිච්චි කරගෙන තමයි මේ වැඩේ කරන්නේ. අපි චුට්ටක් ඉස්සරහදී බලමු කොහොමද මේක කරන්නේ කියලා. දැන් ඔන්න මේ index view එක. දැන් ඔයාලා දන්නවනේ ඕන වෙබ් සර්වර් එකක index view එක කියන්නේ මොකක්ද කියලානේ. ඒ කියන්නේ මුලින් මේ ඇප්ලිකේෂන් එකට එන කෙනාට පේන view එක index එක. දැන් index එක තමයි මේ තියෙන්නේ. හරිද? දැන් මේක ජෙනරේට් කරේ අන්න අර view එකෙන් නේ welcome message කියන view එකෙන්. හැබැයි දැන් අපි ඉස්සෙල්ලා කතා කරා රික්වෙස්ට් එක අරගන්නේ controller කියලා කෙනෙක් කියලා. controller තමයි view එක ජෙනරේට් කරන්න කියලා අපි කිව්වා. එහෙමනම් මේ view එක ජෙනරේට් කරන controller කියන කෙනා කොහෙද ඉන්නේ? අන් ඒකටත් මෙයාලා වාට චූටි උදව්වක් කරලා තියෙනවා. මෙන්න බලන්න එයා අපිට කියනවා මෙන්න මේ view එකට අදාළ corresponding controller ඉන්නවා application කියන folder එකේ controllers කියන folder එක යටතේ තියෙන welcome.php කියන file එකේ. අන්න එහෙමනම් මේ view එකට සම්බන්ධ controller ඉන්නවා application කියන folder එකේ control කියන folder එක ඇතුළේ ඉන්න welcome.php කියන file එක ඇතුළේ. හරි. දැන් අපි චුට්ටක් ඔය file එකට ගිහිල්ලා බලමු මොකක්ද මේ controller කතාව කියලා. එයා අපිට කියන්නේ controller application එකේ controller වල ඉන්න welcome php කියන ෆයිල් එක තමයි මෙයාව control කරන්නේ. හරි. මම මේ කමෙන්ට් කරන දේවල් ටික අයින් කරගන්නම්. මේවා එච්චර අපිට වැදගත් නැහැ මෙතනදී. ඔන්න ඉන්නවා අර controller. දැක්කද? මේ welcome කියන controller extend වෙලා තියෙනවා CI controller කියලා class එකකට. දැන් මෙතනදී මම හිතන්නේ ඔයාලට PHP වල object oriented part එකක් යම් තාක් දුරකට දැනුමක් තියෙන්න ඕනේ. කොහොමද classes extend වෙන්නේ? එතකොට inheritance ගැන පොඩි දැනුමක් අවබෝධයක් තියෙන්නත් ඕනේ. හරිද? හරි කමක් නැහැ. දැන් ඉතින් මොන බලන්න welcome කියන class එක extend වෙලා තියෙනවා CI controller කියන කෙනාට. මේ CI controller කෙනා ඉන්නේ මම අර කිව්වා system කියන class එක folder එක ඇතුලේ. අපි දැන් මේ ගැන කතා කරන්න යන්නේ නැහැ. ඉතින් ඔන්න ඔයාලට පේනවා මෙයාගේ මේ class එක තුළ තියෙන function එකක්. මොකද්ද function එකේ නම? index කියලා function එකක් තියෙනවා මේ. ඔයාලට පේනවා function එකක් තියෙනවා index කියලා. දැක්කද? ෆන්ක්ෂන් එකක් තියෙනවා index කියලා. ඉතින් මේ ෆන්ක්ෂන් එකේ ඇතුලේ ඉන්නවා කෙනෙක් කවුද? මෙයා කියනවා load කරන්න view එකක් welcome message කියලා. දැන් මේ welcome message කියන නම වලට හරි පුරුදුයිනේ. කවුද මේ ඉන්නේ? view එක ඇතුලේ ඉන්න welcome message කියන PHP ෆයිල් එක. එහෙනම් වෙන්නේ ඔයා මේකේ URL එක request කරනකොට මේ index.php ෆයිල් එකෙන් ගිහිල්ලා මේ welcome කියන ෆයිල් එකට control එකට එයාගේ ඉන්න index කියන මේ function එක call වෙලා ඒකේ ඉන්න අර view load කරලා දෙනවා ඔයාට. ඕක තමයි සරලව වෙන සිද්ධිය. ඉතින් ඕක අපි චුට්ටක් බැලුවොත් එහෙනම් URL එකේ මෙන්න මේ විදිහට අපිට හුරු පුරුදු විදිහට ඔන්න අපේ directory එක code කියන එක directory එක මම මේක type කරනවා index.php. ඊළඟට මම මේක type කරනවා
කවුද? ඔන්න index.php කියලා කියන්නේ අපි ඉන්න ෆයිල් එක. අපි ඉන්න index ෆයිල් එක. ඊට පස්සේ මම මෙයාට කියනවා මෙයාගේ ඉන්න control එක. control එක කවුද? welcome control එකේ නම. ඔන්න එහෙනම් welcome කියලා ලිව්වා control එකේ නම. ඊළඟට function එකේ නම. මොකද්ද අපි function එකේ නම? index. හරි. එහෙම කිව්වත් මෙහෙම කිව්වත් generate වෙන්නේ එකම view එක. ඇයි? අපි කිව්වා ෆයිල් එක control එකේ මොන function එකටද අපි යන්නේ. හරි. අපි index කියන function එකට ගියා. ඔන්න index කියන function එකට ගියාට පස්සේ අපිට පේන්න තියෙනවා කවුද? මේ welcome කියන view එක. තේරුණාද? හරි. දැන් ඉතින් අපි ඩෙවලොප් කරනවා කියලා කියන්නේ අපි ඔය එඩිටින් පාර්ට් එක කරගන්න ඔය දැන් මේ දීලා තියෙන දේවල් ටික මෙහෙම අපිට පාවිච්චි කරන්න ඕනේ කියලා එකක් නෑනේ. දැන් අපි අපේ pages add කරගන්න ඕනේනේ. අපේම controllers හදා ගන්න ඕනේ. ඉතින් ඕම් වැඩ ටිකක් අපිට කරන්න තියෙනවා. හරි. දැන් අපි බලමු කොහොමද මේ control එක වෙනස් කරගන්නේ කියලා. හරි. ඔන්න ඊළඟට මම ගිහිල්ලා මොකද කරන්නේ? මේ welcome කියන control එක මම වෙනස් කරගන්න home control කියලා. ඔන්න මම මෙයා වෙනස් කරගත්තා home control කියලා. දැන් ඔයාලා හිතන්නේ මම මේ URL එක request කරොත් එහෙම මොන වගේ දෙයක් සිද්ධ වෙයිද? request කරොත් එහෙම මොන වගේ දෙයක් සිද්ධ වෙයිද? මම පොඩි refresh පාරක් දීලා බලන්නම්. අන්න phone 4 දැන් මෙයා කියනවා මෙයාට මේ ඉල්ලන URL එක එහෙම නැත්නම් ඉල්ලන path එක දැන් මෙයාට හොයාගන්න බෑ. තේරුණාද? දැන් මෙයාට මේ ඉල්ලන path එක හොයාගන්න බෑ. කතාව සාධාරණයිනේ නේ. මෙයා අපි URL එක දාලා තියෙන්නේ welcome කියලා කෙනෙක්ව හොයන්න කියලා. welcome කියලා control කෙනෙක්. හැබැයි දැන් අපි ගාව ඉන්නේ home කියලා control කෙනෙක්ව. welcome කියලා control කෙනෙක්ව අපි ඉල්ලුවා. දැන් අපි ගාව ඉන්නේ home කියලා control කෙනෙක්. හරි. එහෙනම් අපි මේ welcome එක වෙනුවට control එකේ නම මම පාවිච්චි කරන්නම් home control කියලා. හරි. home control එකේ index කියන function එක. ඒත් පොඩි ගැටලුවක් තියෙනවා. ඒත් මෙයා කියන්නේ phone form තමයි. මේම එකක් නැහැ. මොකද්ද වෙන්න පුළුවන් දේ? හොඳට මතක තියාගන්න. ඔයා කවදාරි ෆයිල් එකක් මෙහෙම rename කරනවා නම් ඔයාට මෙන්න මේ class එකේ නමත් වෙනස් කරන්න සිද්ධ වෙනවා. දැන් මෙයා මේ extend කරන් ඉන්නේ welcome කියන නමෙන්. එහෙම හරියන්නේ නැහැ. class එකේ නමත් වෙන්න ඕනේ නම් home කියලා. හරි. ඔන්න එහෙනම් මම class එකේ නමත් home විදිහට වෙනස් කරගත්තා. දැන් මම මේක refresh කරොත් එහෙම ඔන්න ආපහු අර welcome message එක generate වෙනවා. දැන් කතාව තේරුණානේ. එහෙමනම් ඔන්න අපි ෆයිල් එකක් වෙනස් කරන හැම වෙලේම අපි ඒකේ class එකේ නමත් වෙනස් කරගන්න ඕනේ. දැන් එහෙනම් ඔන්න මම control එක වෙනස් කරගත්තා home කියලා. දැන් මගේ home control එකේ තමයි ළමයි මට අවශ්‍ය controllers ටික තියෙන්නේ. හරි. දැන් අපිට පුළුවන් ද බලමු view එක වෙනස් කරගන්න. අපි දැන් control එක වෙනස් කරගත්තා. දැන් ඔන්න අපි view එක වෙනස් කරගන්න යන්නේ. කොහොමද view එක වෙනස් කරගන්නේ? මම views වලට ගිහිල්ලා මෙන්න මේ welcome php කියන message එක මම වෙනස් කරගන්නවා simple home කියලා. ඒකට දැන් මගේ කතාව වලට තේරෙනවා මං ගාව ඉන්නවා controller කෙනෙක් home කියලා controller කෙනෙක්. ඒ home කියන controller ගිහිල්ලා බලනවා එයාගේ තියෙනවා function එකක් index කියලා. ඒ index function එකට call වුණාට පස්සේ එයා ගිහිල්ලා load කරනවා මේ home කියන view එක. home කියන view එක. හරි. දැන් මේ home කියන view එක load කරනවා කියලා හිතනවනේ මම. හරි. මම දැන් මේක refresh කරන්න. ඔන්න මට දැන් error එකක් දෙනවා මෙයා. මොකද මෙයා කියන්නේ welcome message.php කියන ෆයිල් එකක් මං ගාව views වල නැහැ. welcome message.php කියන ෆයිල් එකක් මගේ views වල නැහැ කියලා දැන් මෙයා මට කියනවා. හරි. කතාව සාධාරණයි. ඇයි? අපි වෙනස් කරා welcome.php ෆයිල් එක අපි වෙනස් කරා home page එක විදිහට. නේ? එහෙමනම් මම කියන්න ඕනේ ආපහු නෑ මේක මම වෙනස් කරලා තියෙන්නේ. ඔන්න වෙනස් කරපු එකේ තමයි මෙන්න මේක කියලා අර function එක ඇතුළේදී මම කියන්න ඕනේ. කොතනද ওই function එක තියෙන්නේ? ওই function එක තියෙන්නේ අපේ home කියන control එකේ index කියන function එක. මේ තියෙන්නේ. මේ function එකේ දැන් මම කියන්න ඕනේ කොහොමද home කියන page එක load කරන්න කියලා. එහෙනම් ඔතන අපි සටහන් කරන්නේ මොකද්ද? අපි load කරන්න ඕනේ page එකේ view එකේ නම නේ. එහෙනම් ඔන්න home කියන page එක තමයි මම setup කරන්න කියලා කියන්නේ. දැන් මම refresh කරලා බැලුවොත් එහෙම view එක ඔන්න ආපහු අපිට සුපුරුදු view එක බලා ගන්න පුළුවන් නේ. දැන් ඔන්න ඔයාලට idea එකක් ආවා. අදහසක් ආවා. කොහොමද මේ control view කියන එක සම්බන්ධ වෙන්නේ නේ? මේක හරි පහසුයි. දැන් ඔන්න අපි control එක වෙනස් කරගෙන බැලුවා.
අපි ඔන්න view එක වෙනස් කරගෙන බැලුවා. දැන් තව චූටි වැඩක් අපිට කරන්න තියෙනවා. අපි බලමු ෆන්ක්ෂන් එක වෙනස් කරගන්නේ කොහොමද කියලා. දැන් ඔන්න ඉන්ඩෙක්ස් කියන ෆන්ක්ෂන් එක තමයි තියෙන්නේ. මේ ඉන්ඩෙක්ස් ෆන්ක්ෂන් එක ගැන චූටි දෙයක් කියන්න ඕනේ. සාමාන්‍යයෙන් ඕනෙම ලැන්ග්වේජ් එකක් ගත්තොත් එහෙම නේ ඔයාලා Java කරපු කට්ටිය ඉන්නවා නම් එහෙම නැත්නම් C programming හරි C++ හරි නේ Python හරි මොනවා කරත් ඔයාලා දන්නවා ඕනෙම ෆයිල් එකක ළමයි program ෆයිල් එකක main කියන ෆන්ක්ෂන් එක තමයි run කරන්නේ. main කියන ෆන්ක්ෂන් එක තමයි run කරන්නේ. ඒ වගේම ඔයාලා හොඳටම ඉගෙනගෙන තියෙනවා. වෙබ් ඇප්ලිකේෂන් එකක සර්වර් එක ඉස්සෙල්ලාම හොයන්නේ කොයි ෆයිල් එකද? එක්කෝ index.html ෆයිල් එකක් එහෙම නැත්නම් index.php, index.py, index.ruby, index.java, JSP නේ. අන්න ඔය වගේ index ෆයිල් එකක් තමයි එයා හොයන්නේ. තේරුණාද? index ෆයිල් එක තමයි එයා හොයන්නේ. ඉතින් එහෙමනම් මේ ෆ්‍රේම්වර්ක් එකත් ළමයි කන්ෆිග් කරලා තියෙන්නේ. ෆ්‍රේම්වර්ක් එකත් ඩිෆෝල්ට්ම කන්ෆිග් කරලා තියෙන්නේ මේ index කියන ෆන්ක්ෂන් එකකින් තියෙන view එක ඉස්සෙල්ලාම ඩිස්ප්ලේ කරන්න කියලා. මොකද්ද? index කියන ෆන්ක්ෂන් එකේ තියෙන view එක ඉස්සෙල්ලාම ලෝඩ් කරගන්න පුළුවන් වෙන තමයි index ෆන්ක්ෂන් එක තමයි මුලින්ම කෝල් වෙන්න හදලා තියෙන්නේ. හරි. එහෙනම් මම මොකද දැන් කරන්නේ? මේ index ෆන්ක්ෂන් එක නම වෙනස් කරගන්නවා get home page කියලා. index ෆන්ක්ෂන් එකේ නම ඔන්න මම වෙනස් කරගත්තා get home page කියලා. අපි දැන් මේක බලමු run කරලා රිෆ්‍රෙෂ් කරාට පස්සේ මෙයා මොකද කියන්නේ කියලා. right. අන්න ආපහු අර 404 error එක දෙනවා. ඒ කියන්නේ දැන් ඔන්න මෙයාට ෆන්ක්ෂන් එක අඳුර ගන්න බෑ. මොකද මෙයා දන්නේ index කියන ෆන්ක්ෂන් එකට යන්න මුලින්ම. හැබැයි මෙයා දැන් ෆන්ක්ෂන් එක අඳුරන්නේ නැහැ. අපි හදපු ෆන්ක්ෂන් එක, අපි ඩිෆයින් කරපු ෆන්ක්ෂන් එක මෙයා දන්නේ නැහැ. ඉතින් මොකද කරන්න තියෙන්නේ? චූටි වැඩක් නේ කරන්න තියෙන්නේ. මෙන්න මේ URL එක එහෙනම් අපිට කරන්න පුළුවන් නේද? අපි ෆන්ක්ෂන් එක ලියන්න අපි හදපු. මේ ෆන්ක්ෂන් එකට කෝල් කරමු අපි. get home page. අන්න ආපහු view එක load වුණා. දැන් අපි දේවල් තුනක් කරා. control එක වෙනස් කරලා බැලුවා. view එක වෙනස් කරලා බැලුවා. ඔන්න function එකත් වෙනස් කරලා බැලුවා. නේ? එහෙනම් හොඳට මතක තියාගන්න ඕනේ දේ තමයි index function එක තමයි මුලින්ම run වෙන්නේ. architecture එකේ කොහොමද MVC architecture එකේ මේ file URL එකක් access වෙන්නේ? මුලින්ම file එකේ නම, ඒකේ control එකේ නම, ඊළඟට function එකේ නම. ඔන්න ඔය විදිහට තමයි එහෙනම් view එකක් කියන එක ළමයි access කරන්නේ මේ framework එකේදී. හරි. එහෙනම් ඉතින් ඔන්න අපි දැන් දන්නවා කොහොමද අපි function එකක් ලියලා ඒ function එකට call කරලා කොහොමද ඒ function එකේ තියෙන view එකක් load කරගන්නේ කියලා. හරි. දැන් අපි බලමු. එහෙමනම් default index view එක කොහොමද ආපහු දැන් මම මේ මෙතන URL එක අයින් කරලා බලනවා. අර අපි මුලින්ම දැක්කා වගේම automatically මෙයා මේ home control එක අඳුර ගනීද නේ? home control එක අඳුරගෙන එයාගේ තියෙන index function එක පෙන්නයිද කියලා දැන් ඔන්න මම බලන්න ලෑස්ති. දැන් මම මොකද කරන්නේ? මේ home කියන function එක get home කියන function එක නම වෙනස් කරගන්නවා ආපහු තිබ්බ විදිහටම index කියලා නේ? ආපහු තිබ්බ විදිහටම ඔන්න මම මේක වෙනස් කරගත්තා index කියලා. දැන් මම මේ ටික අයින් කරාට පස්සේ මම බලාපොරොත්තු වෙන කලින් විදිහටම මට මේ message එක පෙන්නයි කියලා welcome message එක. නමුත් වෙල්කම් මෙසේජ් එක පෙන්නුවේ නැහැ. ඔන්න ඒ වෙනුවට මට මෙයා එරර් එකක් දෙනවා මේක 404 කියලා. දැන් මොකද්ද වෙන්න පුළුවන් දේ? මම ඔයාලට කිව්වා මේ ෆ්‍රේම්වර්ක් එක සෙට් කරලා තියෙනවා මොන කන්ට්‍රෝල් එකේ මොන ෆන්ක්ෂන් එකද මුලින්ම රන් වෙන්න ඕනේ කියලා. නේ? හරි. දැන් අපිට සිද්ධ වෙනවා එහෙනම් ගිහිල්ලා වෙනස් කරන්න මොකක්ද? අපි හැදුවා කන්ට්‍රෝල් එකක් home කියලා. දැන් අපිට සිද්ධ වෙනවා එහෙනම් අපි මේ home කියලා හදපු කන්ට්‍රෝල් එක තමයි මුලින්ම රන් වෙන්න ඕනේ කන්ට්‍රෝලර් එක කියලා මේ ෆ්‍රේම්වර්ක් එකට හඳුන්වා දෙන්න. ඒක කොහොමද කරන්නේ? හරි. මම යනවා මගේ ෆ්‍රේම්වර්ක් එක ඇතුලේ තියෙනවා ෆෝල්ඩර් එකක්. config කියලා ෆෝල්ඩර් එකක් තියෙනවා. මේ ෆෝල්ඩර් එක ඇතුලේ තියෙනවා routes කියලා ෆයිල් එකක්. config කියලා ෆෝල්ඩර් එකක් තියෙනවා. මේ ෆෝල්ඩර් එක ඇතුලේ තියෙනවා routes කියලා ෆයිල් එකක්. දැන් ඔන්න මම routes කියන ෆයිල් එකට ගිහිල්ලා ඉන්නේ. ඔයාලට පේනවා මේක බලපු ගමන් default controller කියන වචනයක් පේන්න තියෙනවා. මේ තියෙන්නේ default controller මේ තියෙන routes වල තියෙනවා default controller කියලා කෙනෙක්. එහෙනම් මේ default controller යටතේ කවුද ඉන්නේ? welcome කියන කෙනා තමයි default controller යටතේ ඉන්නේ කවුද? welcome කියන කෙනා. එහෙමනම් ඔන්න welcome කියලා කෙනෙක් අපි ගාව දැන් නැහැ. welcome කියන කෙනා අපි වෙනස් කරගත්ත කවුරු විදිහටද? කියන බලන්න. හරි. home එක විදිහටනේ. ඔයාලා කියන එක හරි. අපි වෙනස් කරා මෙයාව home එක විදිහට. ඔන්න එහෙනම් මම වෙනස් කරගත්තා default controller home එක කියලා. දැන් මම මේක refresh කරොත් එහෙම ඔන්න අපිට ආපහු අර අපේ default view එක load කරගන්න පුළුවන්. ඉතින් දැන් එහෙනම් ඔයාලා දන්නවා කොහොමද control එකක් හදාගන්නේ, කොහොමද view එකක් හදාගන්නේ, කොහොමද ඒ view එක control එක call කරන්නේ, කොහොමද ඔයාගේම function එකක් හදාගන්නේ නේ. ඔන්න ඔය දේවල් ටික දැන් ඔන්න අපි බැලුවා කොහොමද මේ framework එකත් එක්ක වැඩ කරගෙන යනකොට අපිට කරන්න තියෙන්නේ කියලා. හරි. එහෙනම් අපි
පළවෙනි කොටසින් ওই දේවල් ටික තමයි අපි කතා කරන්නේ. දැන් කොහොමද අපි අපේම කන්ට්‍රෝල් එකක් හදන්නේ, අපේම view එකක් හදන්නේ සහ අපේම ෆන්ක්ෂන් එකක් හදන්නේ කොහොමද ඒවට කෝල් කරන්නේ, URL එක කොහොමද ඇක්සස් කරන්නේ කියන එක දැන් අපි ඔන්න බැලුවා. හරි. දැන් අපිට ඊළඟ සෙෂන් එකේදී කතා කරන්න පුළුවන් කොහොමද forms data collect කරගන්න විදිහ නේ, කොහොමද ඊළඟට තවත් අපි additional කොහොමද pages views මේකට controllers add කරගන්නේ, කොහොමද model එකක් කොහොමද create කරගන්නේ නේ. මෙන්න මේ දේවල් ටික අපි ඊළඟ session එකේදී අපිට බලන්න පුළුවන්. එහෙමනම් දැන් මේ ටික හොඳට practice කරගෙන ඊළඟ එක ready වෙන්න. එහෙනම් ඔන්න ඊළඟ එකේදී අපි බලමු කොහොමද මේ application එක continue කරගෙන යන්නේ Coordinator framework එකත් එක්ක කියලා. හරි. එහෙනම් හැම දිනාටම බොහොම ස්තුතියි සහ සුබ දවසක්.